වැඩ වාසය කරන්ට යෙදෙනවා. තුන් මොහොත නිසා මෙදා ඔබ වහන්සේලා හුළු 1000ක්, ලෝ හුළු 1000ක්, රිදී හුළු 1000ක් දැවීම නිවන අතර. වීඩියෝ එන්නේ නැහැ. මේ මුහුදු කරදිය වලල්ලේ සත් වටක් ගමන් කොට අසුර භවනයට වැඩ අසුරන් පරාජය කරමින් කැමරාව අනිත් පැත්තට තියෙනවා, කමක් නෑ. කරවාගෙන කතරගම රංකොත් විමාන මන්දිරයට දිවස්ලා දිස්ලා බලා වැඩ වදාරා ජීවමාන වැඩ සිටියා. සත්වාදේ සභාවන්නේ නම් අදත් ඔබ වහන්සේගේ නාමයට බුලත් යහම් පටපඳුරු සහිත ඔප්පු භාර කරවාලාට මේ සියලු පුර පූජාවන් දැක බලා වදාරා සතුටින් සන්තෝෂ යුක්ත ඇප ගන්න, කැප ගන්න, පිළිගන්න, භාර ගන්න, දිට්ඨි ගන්න උතුම් වූ දෙවියනේ, ඔබ වහන්සේගේ නාමයෙන් බොහෝ දුරකතරක් දුර බැහැරක් ගෙවාගෙන දුෂ්කර මාර්ගයක් ඔස්සේ ඔබ වහන්සේ බහ දකින්නට පැමිණියා වූ දර්ශන සම්පත් කියන මේ නර දරුවාගේ සියලු සිතුම් පැතුම් බලාපොරොත්තු ප්‍රාර්ථනා මුදුන්පත් කරවා දෙන්නටත්, හෙළරුවන් සම්පත් කියන මේ නර දරුවාගේ සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනා අරමුණු අධිෂ්ඨානයන් සියල්ලක් සර්ව ප්‍රකාරයෙන්ම සරුඵල සුවඵල ලබන්නටත්, ජනක රංගන කියන මේ නර දරුවාගේ සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනා අරමුණු අධිෂ්ඨානයන් සියල්ලක් සර්ව ප්‍රකාරයෙන්ම සරුඵල සුවඵල ලබන්නටත්, ශාමල් අලහකෝන් කියන මේ දරුවාගේද සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනා අරමුණු අධිෂ්ඨානයන් සියල්ලක් සඵලත්වයට සාර්ථකත්වයට මාවත් රුවන් දොරටු ඉවර කරවා ලැබ දෙන්නටත්, තරිඳු ලක්ෂාන් කියන මේ නර දරුවාගේද සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනා අරමුණු අධිෂ්ඨානයන් සියල්ලක් සර්ව ප්‍රකාරයෙන්ම සරුඵල සුවඵල ලබන මාවත් රුවන් දොරටු ඉවර කරවා ලැබ දෙන්නටත්, ගුණරත්න කියන මේ නර දරුවාගේද සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනා අරමුණු අධිෂ්ඨානයන් සියල්ලක් සර්ව ප්‍රකාරයෙන්ම සරුඵල සුඵල ලබන්නට මාවත් රුවන් දොරටු ඉවර කරවා ලැබ දෙන්නටත්, චාමර සඳරුවන් කියන මේ දරුවාගේද සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනා අරමුණු අධිෂ්ඨානයන් සියල්ලක් සරුඵල ලබන්න සුඵල ලබන්න මාවත් රුවන් දොරටු ඉවර කරවා ලැබ දෙන්නටත්, සජිත් නිරෝෂන් කියන මේ නර දරුවාගේද සියලු බලාපොරොත්තු ප්‍රාර්ථනා අරමුණු අධිෂ්ඨානයන් සියල්ලක් සරුඵල සුවඵල ලබන්නට මාවත් රුවන් දොරටු ඉවර කරවා ලැබ දෙන්නටත් කියා ගතසිතත් අරමුණු ගන්වාගෙන අධිෂ්ඨාන යුක්ත බලාපොරොත්තු ප්‍රාර්ථනා අරමුණු අධිෂ්ඨානයන් පෙරදරි කරවාගෙන උතුම් වූ දෙවියනේ, ඔබ වහන්සේගේ ශ්‍රී නාම ශක්තිය උපභාර කරවාලන්ට මේ උතුම් වූ පුදමාලාවන් දැක බලා වදාරා වෙසෙන වාසය කරන්ට ඉගෙන සිය කවුලේ ගුරුවර දෙමව්පිය බන්දු මිත්‍ර කලත්‍ර පුත්‍ර භ්‍රාතෘ භගින්‍ය ආදී වෙසෙන වාසය කරන කාලේ ඥාති වර්ග ආදී සිහිපත් කරවාගෙන අඹ දරුවන් සිහිපත් කරවාගෙන දෑත දූත දරාගෙන දෙවියන් නාමයට අනේ හා හොඳයි සෙතයි ශාන්තියයි කියමින් පනම් පඳුරක් මේ දරුවන් දෑතට දෝතර ඔබ වහන්සේගේ නාමයෙන් භාර කළා සත්‍යයි නම් ඒ සියලු දරුවන්ගේ සියලු කරුණු කාරණා අරමුණු අධිෂ්ඨාන බලාපොරොත්තු ප්‍රාර්ථනා මුදුන්පත් කරවා ලැබ දෙන්න..